කොහොම දලුවනේ මං අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ කොඩ් මොබයිල් එකේ එමියුලේටර් ශ්‍රී ලංකානේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් මං හිතන්නේ මේ විදිහ ගොඩක් අය එමියුලේටර් ප්ලේ කරනවත් ඇති. මේක ගෙනාවේ දැන් නැති කට්ටියට. අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ස්ටෙප් බයි ස්ටෙප් මං කියන්නම්. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඔයාට ඉස්සෙල්ලා ඔයාලට ඕන වෙනවා මේකේ මේක රන් කරන්න නොක්ස් ප්ලේයර් එක, කියන්නේ වර්චුවල් ඔයාලගේ මේ ඩෙස්ක්ටොප් එකේ ඇන්ඩ්‍රොයිඩ් ඔපරේටින් සිස්ටම් එක රන් කරන නොක්ස් ප්ලේයර් එක ඕන වෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරන්න පාට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලාදී ලින්ක් එකක්. නැත්නම් ඔයා මෙතනින් Google එකට ගිහිල්ලා සර්ච් කරන්න නොක්ස් ප්ලේයර් කියලා. ඒකේ බිම් එකට ගිහිල්ලා ඒ අලුත්ම වර්ෂන් එක යාලගේ නොක්ස් ප්ලේයර් 6 කියන එක මෙතන යාලගේ ෆෝල්ඩර් මොබයිල් එකේ සඳහන් වෙනවා. ආ මම මෙතනින් ඩවුන්ලෝඩ් දීලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඉදලා තියෙන්නේ. දැන් මම මේ ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඩවුන්ලෝඩ් කරලා සාමාන්‍ය ඇප්ලිකේෂන් එකක් ඉස්සෝ කරන විදිහට ඉස්සෝ කරාට පස්සේ ඔයාට එයි මේ වගේ අයිකන් දෙකක්. මෙන්න මේ වගේ අයිකන් දෙකක් එයි. ඔයා කරන්න ඕනේ ඉස්සෙල්ලා මේ මල්ටි ඩ්‍රයිව් කියන එක මේක ඕපන් කරන්නේ නැතුව මල්ටි ඩ්‍රයිව් කියන එක ඕපන් කරලා ඔයාගේ වැටේ ඔයාගේ දැන් මේක මම දැන් හදපු එක ඒක නෙමෙයි ඒක අවශ්‍යතාවයක් නැහැ. Android 5 කියන එකේ වල නම් මෙතන Knox Play කියන එකේ මෙන්න මෙතන settings වලට යන්න. Settings වලට ගිහිල්ලා ඔයා මෙතනින් ඔයාගේ මේක දාන්න ඕනේ high. පුළුවාගේ සමායෙට cost ගන්න තියනවා ඔයාගේ 4 cost CPU memory එක ඉඳලා set දෙක විතර වෙන්නයි. ඔයා මෙතනින් high දාන්න ඕනේ. high දාලා මෙතනින් tablet මෙතන ඔයාගේ resolution එක select කරන්න ඕනේ. ආ විශේෂයෙන්ම මෙතන graphic rendering mode එකේ දාන්න ඕනේ speed directx කියන එක. මොකද compatible OpenGL එකේ දැම්මොත් සමහර විට ඔයාගේ colors වල ලොකු issue එකක්, ඒ කියන්නේ colors black වෙන්න ගනී screen එක black වෙන්නේ ශ්‍රී ලංකාවේ අමාරුයි. ඒක නිසා ඔයා speed directx එක කියලා දාලා setting save කරන්න තියෙන්නේ. setting save කරලා පස්සෙ මෙතන Knox Play එක launch කරන්න තියෙන්නේ. එච්චරයි steps ටික නම් තියෙන්නේ. ඊට පස්සේ බලමු ඉතුරු ටික කොහොමද කරන්නේ කියලා. ඇත්තටම Knox Play එකත් රන් වෙන්න ටිකක් PC එක ස්පෙක්ස් තියෙන මගේ GB වත් RAM එක තියෙනවා නම් හොඳයි. මොකද ගේම් එකටත් ගොඩක් RAM එක ගන්නවා. ස්මූත්ලි රන් කරනවා. හරි දැන් මගේ දැන් තමයි Indian VPN, VPN Ultimate, GL Tools, Record Mobile කියන එක මම දැන් මේක ES File Explorer මේ සෙට් එක ඔයාගේ දැන්ට පේන්නේ නැතුව ඇති. මොකද මම මේක දැන් දාගෙන තියෙන නිසායි මේක තියෙන්නේ. ඉස්සෙල්ලාම කරන්න ඕනේ හරි වා ඊට පස්සේ කරන්න ඕනේ මෙන්නගේ බ්‍රවුසර් කියන එක ක්ලික් කරලා ක්ලික් කරලා ඔයා මෙතනින් සේව් කරන ඕනේ ES file APK කියලා. එතකොට ඔයාට එයි මෙන්න මේ වගේ download ES file explorer latest. එතන මෙතනින් ගිහිල්ලා ආ ගන්නවනේ මේ APK එක ඩවුන්ලෝඩ් කරගන්න. මෙතනින් ඩවුන්ලෝඩ් කරලා සාමාන්‍ය විදිහට ඉන්ස්ටෝල් වෙනවා. දැන් මම මේක ඩවුන්ලෝඩ් වෙනවා මගේ එකේ. ඔටෝමැටිකලි ඩවුන්ලෝඩ් වෙයි. ඒක ඔයාට තියෙන්නේ ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඒක මෙතනින් මේ විදිහට පෙන්නයි. අපි මේ කියන්නේ ගොඩක් අය දන්නවා මේක ES file explorer එක මොකද කරන්නේ කියලා. ඊට පස්සේ අපි ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. මම ගේම් එකේ ලින්ක්ස් උත් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. මේකේ තියෙනවා APK ෆයිල් එකත් එක්ක OBB කියන ෆයිල් එක. ඔයා OBB ෆයිල් එක දාන්න ඕන තැන ටික මම දැන් කියන්නම්. ඒකට එකක් කරන්න ඕනේ ගේම් එක ඩවුන්ලෝඩ් කරන කලින් ඔයා මේ EX ෆයිල් එක්ස්ප්ලෝරර් එකට ගිහිල්ලා ඔයාගේ මෙන්න මෙතන ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ මෙතන දෙනවා Android කියලා. Android එකේ මෙන්න මේ මෙතනින් මෙන්න මේ මගේ මවුස් ඇරෝ එකක් තියන තැනින් ගිහිල්ලා new දීලා folder select කරලා ආ new folder එක දෙන්න ඕනේ OBB කියලා. මෙතන folder එකක් තිබ්බේ නැත්තම් මේ විදිහ OBB folder එකක් තිබ්බේ නැත්තම් අර විදිහ folder එකක් හදන්න ඕනේ. හදලා ඔයා ආයෙ එන්න ඕනේ ඔයාගේ මුලට ඇවිල්ලා ඔයාට පුළුවන් මේ browser එකෙන්ම download කරන්න. නැත්තම් මම ඒ දැන් මම දීපු description එකේ දාලා තියෙන link එකෙන් ඔයාට පුළුවන් එක්ක ඔයාගේ browser එකෙන් download කරන්න.
බ්‍රවල් කල මේකට ඩ්‍රැග් ඇන් ඩ්‍රොප් කරන්න තියෙන්නේ. ඒත් කමක් නැහැ. නැත්නම් වාට කෙලින්ම මේකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් මේ විදිහට මෙතන බ්‍රවුසර් එකකින් කියලා. මම දුන්න ලින්ක් එකට ගියාට පස්සේ ඔයයි මේ මෙගා එකේ ඩවුන්ලෝඩ් කරන එක කරා. එතකොට වාට තියෙන්නේ මෙන්න මේ com.activision Call of Duty Shooter කියන එකේ මෙන්න මේ MB59 58 Android APK app එකයි මේ OBB file එකයි game file එකයි download කරගන්න තියෙනවා. ඒ download කරගත්තට පස්සේ ඔයා මම ඊටස් කියන්න ඔයාලා සාමාන්‍යයෙන් browser එකේ යනවා නම් browser එක click කරලා එතනින් link එක දීලා download කරගන්න තියෙනවා. සාමාන්‍ය download කරාට පස්සේ ආයවා යන්න ES file එකට. ඔයාගේ downloads වල පෙන්නයි මෙන්න මේ විදියට ඔයා download කරගත්ත MB58 APK file එක මේ විදියට අනිත් file එක මෙතන පෙන්නයි OBB විදියට file එක. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාට පුළුවන් මේක hold කරන් ඉඳලා මෙතනින් copy හරි cut හරි දීලා ඔයාගේ destination එක location එක තමයි ඔයා මේක නම් කමක් නැහැ මෙතන තියන්න අර OBB file එක ඔයා අරන් ඉන්න ඕනේ අපි අර හදපු folder එකට. මෙන්න මේ විදියට එන්න මේ folder එක දාන්න තියෙන්නේ. මම දැන් මේ OBB කියන folder එකට ඔයා දාන්න තියෙන්නේ copy කරලාගෙන ඒක ඇතුළේ තියෙන මේ වගේ main file එකක්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ආයෙ ආ ඩවුන්ලෝඩ් එකට ගිහිල්ලා මේක ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරන්න. මේක ක්ලික් කරාම සාමාන්‍ය ඇප් එකක් ඉන්ස්ටෝල් කරන්න වෙන විදියට ඔයාලට ඉන්ස්ටෝලේෂන් එකක් එයි. ඊට පස්සේ ඔයාලගේ ගේම් එක හරි දැන් ඔයාලගේ ගේම් එක ඕන් කරන්න බැහැ තාමත්. මොකද ඔයා මේකට VPN එකක් දාගන්න ඕනේ. මොකද මේක තාම ග්ලෝබල් දීලා නැහැ. මේක ඉන්දියාව විතරයි සාම සපෝට් කරන්නේ. මම නම් යූස් කරන්නේ මේ ඉන්දියන් VPN කියන එකයි VPN Ultimate කියන එකයි. ඉන්දිය VPN එකේ සර්වර් එක හොඳයි. ඒ කියන්නේ කනෙක්ට් කරාම මේකේ පින් එකේ ගොඩක් අඩුයි. මේ ඒත් මේකේ සර්වර් එකේ ගොඩක් වෙලාට available නැහැ. VPN unlimited එකේ available තියෙනවා නෝලාගේ. හැබැයි පින් එක නම් ගොඩක් වැඩි. ශ්‍රී ලංකාවේ ප්‍රශ්න එක ප්‍රොෆෙෂනල් issue එකක් නැහැ. පාවඩ කැමති දේකට මේ app දෙක download කරගන්න පුළුවන්. එක Play Store එකෙන් නැත්තම් මේ වලත් APK normal විදිහට search කරලා ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මේ app දෙක වට දකින්නේ. මමට ඕනම් පෙන්න VPN Ultimate කියන එක. අපි VPN Ultimate එක මේක ඕපන් කරගත්තොත් මෙන්න මෙතන ගිහිල්ලා පාට තියෙන්නේ ඉන්දියා කියන සර්වර් ලිස්ට් එකේ ඉන්දියා කියන ඒ සර්වර් එක මෙන්න මේ විදියට තියෙන ඉන්දියා කියන සර්වර් එක ක්ලික් කරලා මෙතනින් ඔටෝමැටිකලි එයා කනෙක්ට් වෙනවා. ඔකේ කනෙක්ට් වුණා. කනෙක්ෂන් එක සිකියුර් කරලා දෙනවා. ඊට පස්සේ ආඩ තියෙන්නේ සාමාන්‍ය දෙන මැප් එකේ හයින් වෙන්න. හරි. ඔයාගේ ඇතර දැන් මේක බෑග්ග්‍රවුන්ඩ් රන් වෙනවා කියලා මෙන්න මෙතන කී එකක් වැටලා තියෙයි. ඒ කියන්නේ ඔයාගේ මේක බෑග්ග්‍රවුන්ඩ් රන් වෙනවා කියන එක. ඊට පස්සේ ඔයාට පුළුවන් මොන මේ ෆුල් ස්ක්‍රීන් දාන්නම්ම මේ ෆුල් ස්ක්‍රීන් දාලා ඔයාට පුළුවන් මෙතනින් ලොක්ස් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඩවුන්ලෝඩ් කරන්න. අද ගේම් එකේ මේ මගේ වැටෙන්නේ මගේ කී මැපින් ටික. ඒ කී මැපින් ටිකක් මම වරි කියන්න ඕනකට. මොකද අපේ දැන් මේක ෆෝන් එකේ වගේ නෙමෙයි PUBG ගන්නව නම් කට්ටියට තේරෙයි. ඒක නම් එයාලගේම emulator එකක් නිසා කී මැප් හදන්න ඕනේ. ඒ Twinix OX වගේ පාවිච්චි කරන කට්ටිය නම් කී මැපින් ගැන දන්නවා. ඉතින් මොකක්ද කියලා idea එක. මෙතනින් වාඩ sign in වෙන්න දෙයි. ඔයාගේ guest විදියට හරි, ඔයාගේ Facebook එකෙන් හරි. එතන කැමති දේ වලට දෙන්න පුළුවන්. මම පාවිච්චි කරපු VPN එකට අමතරව ඔයාලා මොකක් හරි හොඳ VPN එකක් ඉන්දියාව සර්වර් එක පින් එක අඩු හොඳ VPN එකක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අනිත් අයටත් දැනගන්න. හරි Facebook කර දෙන්න. මම දැන් ලොග් ඉන් වෙලා තියෙන නිසා මම ඔතෝ ලොග් වෙනවා. ඔයාලා ප්‍රශ්න අහන්න මම ඉන්නේ. හරි. ලොග් එකට ඇවිල්ලා ආවා.
මගේ වැඩ ගොඩක් දුරට ඉවරයි. ඊට පස්සේ කීමකින් ටික හදාගන්න ප්ලේ කරන්න කලින් කීමකින් හදාගන්න ඔයාලට පුළුවන් දාලා නැත්තම් ආගේ අපිට කලින් කරන මොබයිල් එක සෙල්ලම් කරලා නැත්තම් ටියුටෝරියල් එක ටියුටෝරියල් එක හරි ඔන්න නෝමල් මැච් එකක් දාලා හොලන්න කලින් ස්ක්‍රීන් එක අයින් වෙලා මරපුවයනම් දන්න හරි මං කියන්න මේක කොමර හදාගන්න කියලා. වාඩ කරන්න තියෙන්නේ ගේම් එක මෙහම තියාගෙන මෙන්න මෙතනින් මෙන්න මේ බට්න එක ක්ලික් කරන්න කීමපින් බට්න එක. එතකොට මේ වගේ view එකක් open වෙයි. වාට දැනට මේ මෙන්න මම මේකේ තියෙන මේ controls ටික බලාගෙන වාට හදාගන්න පුළුවන්. තියෙන option ටික කියන්න. වාගේ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ control එක drag and drag කරලා මෙන්න මේක උඩින් drop කරන්න විතරයි තියෙන්නේ. අඩ දෙපේ normal විදියට මෙතන මේව drag කරලා මෙතනින් drop කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් drag the button කියන එක click කරලා ඔයාලගේ මෙන්න මේ buttons ටිකට commands දෙන්න. ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් මේ click කරපම button එකේ space එකක් දෙයි. normal විදියට ඔයාට එතනට ඕන button එක ඔයාලට පුළුවන් click කරන්න. දැන් මම reload එකට ඔයාලට දාලා පෙන්නනවා reload එකට R click කරා. එතකොට R assign වෙනවා reload එකට. ඒ විදියට ඔයාට පුළුවන් මේ කැමති දෙකට keys දෙන්න. හැබැයි ඔයා මවුස් එක control එකයි fire button එක ගියාම එතකොට ඔයා කරන්නේ මෙන්න මේ fire button එක විදියට මෙන්න මේක click කරලා ඒක දාන්න ඕනේ fire button එක උඩින් මෙන්න මෙතන අවුටපි මෙන්න මෙතන fire button එක උඩින් අරගෙන back back කරලා drop කරන්න තියෙන්නේ ඉතින් එන්නේ back මෙන්න මේ කරන් ගිලා මෙන්න මෙතන drop කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ shooting games only back to back cross එක කියන එක අරන් ඇවිල්ලා ඔයාගේ මෙන්න මේ cross එක පස්සේ මෙන්න මෙතන දින මෙන්න මේක අරන් ගිහලා මේක උඩින් දාලා ඔයාලට පුළුවන් මෙතන සෙන්සිටිව් එක අඩු වැඩි කරගන්න. ඒක දාලා ඉවරලා මෙතනට දාන S එක සයින් කරන්න. මොකද ගන්ස් පික් කරන්න. ඊටු මේ වටේකට ඔයාලට කැමතිව සයින් කරගන්න පුළුවන් බටන් එක විතර දාලා ඊට පස්සේ ආගම මෙහෙම ඇරෝ එක කියන්නේ මගේ මේ ඇරෝ එක නැති කරගන්න. කන්ට්‍රෝල් එක. ආ කන්ට්‍රෝල් එක දාන්න ඕනේ මෙන්න මෙතනට බටන් එකක් තියලා ඔයාලට පුළුවන් මේක මෙතනට කමන්ඩ් බටන් එකක් එනවා. ඒකට එක බටන් එකක් එනවා. ඉතින්දලා කන්ට්‍රෝල් බටන් එක මන්නේ තියෙන්නේ. දැන් වලොන්න මම දාලා පෙන්නන්නම් ආයි. මේක අරන් ආවා. මෙන්න මෙතන මම ක්ලික් කරා කන්ට්‍රෝල් බටන් එක දුන්නා. ඊට පස්සේ සේව් කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලා දැන් මේනවා මේක මූව් වෙන්නේ නැහැ. නිකන් normal තමයි මේ මවුස් එකෙන් තමයි මූව් වෙන්නේ. ඔයා මේ මවුස් එක අයින් කරගන්න. මේ arrow එක අයින් කරලා මවුස් එක මූව් කරන්න කන්ට්‍රෝල් බටන් එක. ඒකට තමයි ඔයාලට ආගේ මූව්මන්ට්ස් කරන්න පුළුවන් ඔක්කොම. ලයිට් එක දැම්මනේ ලයිට් එක ඕනම දෙයක් දාන්න ඕන ලයිට් මවුස් එක zoom කරලා ඒක වල කැමති විදිහට ආගලව ඕ ලේසි විදිහට වල හදා ගන්න පුළුවන් දැන් එක නම් එච්චරයි දැන් මේකේ කන්ට්‍රෝල්ස් ඔක්කොම හදන්න තියෙන්නේ ඔයාලට තියෙන්නේ දැන් ප්ලේ ගන්න විතරයි වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා ෂෙයාර් කරලා තව කෙනෙක්ටත් බලන්න සලස්සන්න ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අත් පාට බටන් එක බලලා අපි සබ්ස්ක්‍රයිබ් කරමු මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයි හම් වෙමු. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකේ යටින් කමෙන්ට් එකක් දාන්න.